මේ පුවත්පත් සාකච්ඡාව සංවිධානය කළේ පාස්කු ඉරිදින ප්‍රහාරයට අවුරුදු 4ක් සම්පූර්ණ වන ලබන අප්‍රේල් 21 වන සිකුරාදා වැඩසටහන පිළිබඳව කතා කරන්නටයි. අහිංසක මිනිස් ජීවිත 272ක් මිලේච්ඡ ලෙස ඝාතනයට ලක් වූ සහ තවත් මිනිසුන් 500කගේ පමණ අනාගතයේ සම්පූර්ණයෙන්ම වාගේ අඳුරට ඇද දැමූ පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරය සිදු වී වසර 4ක් ගෙවි ගොස් තිබෙන. නමුත් ඒ පසුපස සැඟ වූ සත්‍ය එලි කර ගන්නට සහ එයට වගකිව යුත්තන් නීතිය ඉදිරියට ගෙනීමට මේ දක්වාම නොහැකි වී තිබෙන. වසර 4ක් පුරා තවමත් අපි මෙහි සැඟවුණු සත්‍ය සොයා ගැනීමේ උත්සාහය අත් නොහරින්නේ දිගින් දිගටම ඒ වෙනුවෙන් පෙනී සිටින්නේ මෙම ම්ලේච්ඡ ප්‍රහාරයට වසර 4ක් සම්පූර්ණ වන අප්‍රේල් 21 වන දින විශේෂ වැඩසටහනක් ක්‍රියාත්මක කරන්නේ කුමන පරමාර්ථයක් පෙරදරි කරගෙනද යන්න පැහැදිලි කිරීමට අපි මේ මාධ්‍ය සාකච්ඡාව සංවිධානය කළා. මේ කුමන්ත්‍රණය පිළිබඳ එකම මෙම කුමන්ත්‍රණය පිළිබඳව යහපාලන රජයේම පත් කළ පාර්ලිමේන්තු තේරීම් කාරක සභා වාර්තාවද අපි කියන මේ කුමන්ත්‍රණය පිළිබඳ දැනුම් දීම සනාථ කරලා තියෙනවා ඒ වාර්තාවේ. ශ්‍රී ලංකාව තුළ මෑත කාලයේ සිදු වූ මෙම දරුණුතම සහ ම්ලේච්ඡ මිනිස් ඝාතනයේ පසුපස මහා කුමන්ත්‍රණයක් තිබෙන බව හිටපු නීතිපතිවරයා විසින් කරන ලද ප්‍රකාශයක් අපට හොඳ හැටි මතකයි. එතකොට මේ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවේ වාර්තාවේ විධායක සාරාංශය තුන්වෙනි පිටුවේ සඳහන් කරනවා පැහැදිලිවම මේක දේශපාලන කුමන්ත්‍රණයක් කියලා. යම් කිසි පිරිසක් බලයට ගෙනීම සඳහා මෙය සිදු වුණාදයි බරපතල සැකයක් තිබෙනවා කියලා ඒ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව සඳහන් කරනවා. ඒ වගේම හිටපු නීතිපතිවරයාත් මේ මහා කුමන්ත්‍රණයක් කියලා ප්‍රකාශයට පත් කළා. ඒ දේශපාලන බලය දිනා ගැනීමේ කුමන්ත්‍රණයක් බව බොහෝ දෙනාගේ මෙන්ම අපගේද විශ්වාසය. ප්‍රහාරයේ සත්‍යය යටගැසීමට එදා මෙදා තුර රට පාලනය කළ ජනාධිපතිවරුන් සහ දේශපාලනඥයන් මෙන්ම වත්මන් ජනාධිපතිවරයා සහ රජය ඇතැම් දූෂිත රාජ්‍ය නිලධාරීනුත් දරන මෙම උත්සාහය පසුපස ඇති දූෂිත පරමාර්ථය වන්නේ එම අපරාධකරුවන් ආරක්ෂා කිරීම බව අපිට පැහැදිලියි. පාස්කු ඉරිදා ම්ලේච්ඡ මිනිස් ඝාතනය පමණක් නොව මෑත ඉතිහාසයේ පුරා සිදු දේශපාලන ඝාතන, පැහැර ගැනීම, අතුරුදහන් කිරීම මෙන්ම ජාතිවාදය හා ආගම්වාදය ඇවිස්සීම වැනි මහා අපරාධ රාශියක සත්‍යය යටගසා නීතිය හා යුක්තිය ක්‍රියාත්මක කිරීම දේශපාලන බලයට යට කරමින් මේ දක්වාම සිදු කර ඇත්තේ තමන් බලයට ගැනීමට සහ තම බලය ආරක්ෂා කර ගැනීමට දූෂිත දේශපාලකයින් හට උදව් වූ මෙම මහා අපරාධකරුවන් ආරක්ෂා කිරීමයි. මේ රටේ යුක්තිගරුක සහ සාධාරණ පුරවැසියන් සියලු දෙනා මෙය අවබෝධ කරගත යුතු වෙනවා. එය ඉතා වැදගත් වෙනවා ලංකාවේ අනාගතයට. මේ සියලු අපරාධ කාලයේ වැලි තලාවට යටකොට මේ රටේ මිනිසුන්ට මේ සියල්ල අමතක වී යාමට සැලැස්වීම මේ දූෂිත දේශපාලන සංස්කෘතියේ ප්‍රධාන උපාය මාර්ගයයි. වසර 4ක් පුරා අප උත්සාහ කරන්නේ එම කූටෝපාය පරාජය කරමින් පාස්කු ඉරිදා ම්ලේච්ඡ මිනිස් ඝාතනයේ සත්‍යය හෙළිදරව් වී යුක්තිය ඉටුවන තුරු අපගේ උත්සාහය අපි අත් නොහරින ක්‍රමවේදයකට පැමිණෙන්නටයි. මෙම උත්සාහය අපි අමතක කොට අතහැර දැමුවොත් මේ රට තුළ භයානක පූර්වාදර්ශයක් ගොඩනැගීමට බොහෝ දුරට ඉඩ ඇති බව අපගේ විශ්වාසයයි. දේශපාලන බලය ලබා ගැනීම සහ එය පවත්වාගෙන යාම සඳහා සිදු කරන ඕනෑම අපරාධයකට සත්‍යය යටගැසීම පිණිස මෙන්ම එම අපරාධකරුවන් ආරක්ෂා කිරීම පිණිස ගොඩනැගෙන දූෂිත දේශපාලන බලාධිකාරියක් සහ දේශපාලනීකරණයට ලක් වූ නීතිය ක්‍රියාත්මක කිරීමේ ක්‍රමවේදයක්
මේ රට තුළ තිබෙන නිසා දේශපාලන බලය දිනා ගැනීමේ හොඳම සහ සාර්ථකම ක්‍රමය පාස්කු ප්‍රහාරය වැනි මිලේච්ඡ මිනිස් ඝාතනයක් සිදුකොට ඒ ඔස්සේ ජාතිවාදය හා ආගම්වාදය අවුස්සා බලයට පැමිණීම බව අපිට පැහැදිලිව පෙනෙනවා ඒ ගමන් මඟ. පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරයේ සත්‍යය හෙළිදරව් කරගෙන එහි මහමොලකරුවන් අපරාධකරුවන් නීතියට කොටු කර නොගතහොත් දැනටමත් නිදැල්ලේ සිටින මෙන්ම විවිධ වරප්‍රසාදයන්ද දේශපාලන රැකවරණයද භුක්ති විඳින මේ අපරාධකරුවන් ඉහත දැක් වූ පූර්වාදර්ශය අනුව යමින් අනාගතයේදීද බලය දිනා ගැනීම සඳහා මිනිස් ඝාතන සිදු කිරීමේ ක්‍රමවේදය අනුගමනය කිරීමට ඉඩ තිබෙන බව පැහැදිලි. එම නිසා පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරයේ සත්‍යය සහ යුක්තිය ඉල්ලා අප්‍රේල් 21 වෙනි සිකුරාදා ශක්තිමත් ජනපෞරක් ඉදිකිරීමට ජාති ආගම් ભેදයෙන් තොරව එකට එක්වන ලෙස අපි අපේ රටේ සියලුම පුරවැසියන්ගෙන් ඉතා ඕනෑකමින් ඉල්ලා සිටිනවා. ජනපෞර අපි හදන්නේ අප්‍රේල් 21 වෙනිදා උදේ 8 ඉඳලා 9 දක්වා කොච්චිකඩේ සාන්ත අන්තෝනි දේවස්ථානයේ පටන් අරන් කටුවපිටියේ සාන්ත සෙබස්තියන් දේවස්ථානය දක්වා මග දෙපස මීගමු කොළඹ මහා මාර්ගයේ. ඒ නිසා අපි සියලුම දෙනාගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. රටට ආදරය කරන නීතිය ආධිපත්‍ය රට තුළ රජකම් කර යුතුයි කියලා හිතන කුමන්ත්‍රණකරුවන් සහ දූෂිතයන් පරාජය කරන්නට අවශ්‍යයි කියලා හිතන සෑම පුරවැසියෙක් එදාට අපිත් එක්ක එකතු වෙන්න කියලා අපි ඒ අයගෙන් ඉල්ලීමක් කරනවා. කුමන ආගමක් ඇදහැව්වත්, කුමන භාෂාවක් කතා කරුවත්, කුමන ජාතියකට අයිති වුණත් අපිට ඒක ප්‍රශ්නයක් නෙමෙයි. කුමන පක්ෂයකට අයිති වුණත් අපිට කමක් නැහැ. අපි ඔක්කොම මේ රටට ආදරය කරන පුරවැසියන් හැටියට එදාට අපි එකතු වෙමු. එකතු වෙලා මේ ජනපෞර හදමු පාර දෙපස මීගමුව කොළඹ මහා මාර්ගයේ. අපි පාර දෙපස පාරේ ගමන් කරන වාහන වලට හෝ පුද්ගලයන්ට බාධාවක් නොවන ආකාරයෙන් අපි දෙපස හිටගෙන ඉන්නවා පමණයි. ඒ හිටගෙන ඉන්න අතර 8:45ට අපි විනාඩි 2ක නිශ්ශබ්දතාවය ආරක්ෂා කරන්නට කටයුතු කරනවා. ඒ වගේම එතනින් පස්සේ අපි 9ට ඉවරුනාම ආගමික මෙහෙයන් පවත්වනවා. කොච්චිකඩේ සාන්ත අන්තෝනි දේවස්ථානයේ විශේෂ ජන හමුවක් අපි පවත්වනවා ඊට පස්සේ. ඉතින් මේ කටයුත්තට දායක වෙන්න කියලා අපි අපේ රටේ හැම පුරවැසියෙක්ගෙන්ම ඉල්ලනවා රට වෙනුවෙන් හිතන අයට එකතු වෙන්න කියලා. එදින කාර්යාලවල කම්හල් වල හා අනිකුත් වැඩබිම් වල සිටින සියලු දෙනාගෙන්ම අපි ඉල්ලා සිටින්නේ 8:45ට විනාඩි 2 නිශ්ශබ්දතාවයේ Taman ඉන්න තැනම සිට හිටගෙන හෝ වාඩි වෙලා හෝ අනුගමනය කරන්න කියලා අපිට සහයෝගය දෙන්න කියලා මේ කාරණාව සඳහා. මේක අපේ සිංහල භාෂාවෙන් මම මේක ඉදිරිපත් කළා. දැන් ඉංග්‍රීසි භාෂාවෙනුත් ඒක පොඩ්ඩක් කියන්න. It is 4 years now since the tragic murder of 272 innocent worshippers in churches and visitors in hotels on the fateful Easter Sunday of 2019. Yet it has not been possible for us up to now to identify the perpetrators behind these attacks and to bring those responsible to book. We have organized this press conference hence to inform the public about the reasons behind the different programs we are organizing on the 21st April, the 4th anniversary of these attacks, affirming that we have never given up our efforts to find the truth behind these attacks and that we continue to be committed to that cause. We recall vividly the statement made in earlier times by the former Attorney General that behind these attacks, which can be called one of the most cruel and inhuman attacks that happened in recent times, there was a grand conspiracy. It is clear to us and to many others that these attacks were a plot organized in order to gain political power. Even the Parliamentary Select Committee appointed that time by the Yahapalana government affirmed so in its report in the executive summary page 3, report published on 23rd October 2019. It is very clearly written that there was a political plot. It is clear that the presidents as well as the politicians who ruled this country since then, as well as the present president and his government,
and some corrupt state officials have been and are part of an attempt to hide the truth behind these attacks in order to protect the culprits. It is also clear that for its future well-being, the citizens of this country who are upright and just need to know that up until now, what has happened is that, like it was for the Easter Sunday murders, so also there have been in the recent past many political murders, kidnappings, disappearances, as well as setting up of religious and ethnic conflicts and violence in the country, ignoring the principles of the rule of law and justice for the sole purpose of obtaining political power or holding on to power with the help of criminal elements who have been protected and sustained by them. This corrupt political culture adopts the policy of getting the people of this country to forget all these serious crimes by seeking to bury those in the sands of time and erase them from their memory. Our attempt is to show to those state-sponsored criminals that we will not stop our efforts at exposing the truth behind these Easter attacks so that we may expose this evil strategy of theirs and ensure that justice is done. It is our belief that if we let go of this effort, it will create a bad precedent for the country. This country by now possesses a deeply corrupt political power base and some corrupt officials handling legal matters who manipulate the rules to justify such behavior, which would shield and protect political criminals. And so, in such a setup, one could engage in such criminal activities even in the future in order to come to power or to hold on to power by rousing up base feelings of racialism and religious bigotry among the people, cause such mass murders like the Easter Sunday attacks, and achieve power. That is the background in which there is a strong need to find out the truth behind the Easter attacks and to bring the masterminds and criminals behind it to justice. Else, some of these criminals who are now free and are enjoying political protection may be tempted to carry out such attacks again in order to obtain power even in the future. Hence, we call upon all our citizens, irrespective of their racial or religious differences, to unite with us to create a strong human chain on 21st April, Friday, calling for truth and justice for the Easter attack victims. The human chain, we call upon all our fellow citizens to join us, irrespective of differences of racial, religious, and political party affiliation, to make up a human chain which will call upon all our leaders to render justice to the victims of the Easter attacks and to strengthen the hands of freedom and justice in our motherland, which has unfortunately been weakened by now. To do so, we invite all to gather along the roadside on the Colombo-Negombo main road on both sides peacefully by 8:30 a.m. on 21st April, starting from St. Anthony's Church, Kochikade, and up to St. Sebastian's Church, Katuwapitiya in Negombo, along the Colombo-Negombo main road. Kindly observe 2 minutes silence at 8:45 a.m. and remain in the line from 8:30 to 9 o'clock. Kindly remain silent, standing on the edge of the road and avoid disturbing the traffic. We expect all to join us as fellow citizens of this our homeland without any consideration of differences. Those working in the offices and factories are invited to stand for 2 minutes in silence at 8:45 a.m. at their own places of work. Thank you very much. මට තේරුන්නේ නැහැ පස්සේ. අවමත් වහන්සේට විශ්වාසයක් තියෙනවද මේ යාන්ත්‍රණය තුළ මේ ඝාතකයන්ට ඉෂ්ට වෙයි කියලා? අපි බලාපොරොත්තු වෙනවා මේ තුලින් යම්කිසි පිබිදීමක් ඒ වගේම යම්කිසි බලපෑමක් ඇති වෙයි කියලා අපේ රට පාලනය කරන නායකයන්ට මේ පිළිබඳව අවංක විමර්ශනයක් කරන්නට කටයුතු කරන්න. අපි හැමදාම ඇහුවේ ඒකයි. මොකද මේ පිළිබඳව සාධාරණ විනිවිද පේන විමර්ශනයක් මේ තාක් සිදු වෙලා නැහැ. ඒ හැම විමර්ශනයක්ම පසුව කඩාකප්පල් වෙනවා. කඩාකප්පල් වුණා.
පටන් ගත්තු හැම විමර්ශනයක්. අනිත් එක ජනාධිපති කොමිෂන් සභා වාර්තාවේ පැහැදිලිවම කියලා තියෙනවා සමහර දේවල් වැඩි දුරටත් විමර්ශනය කළ යුතුයි කියලා. ඒවා විමර්ශනය වීමක් සිද්ධ වෙලා නැහැ. දැන් ඒකට හොඳම උදාහරණයක් තමයි මේ සාරා ජෙස්මින්ගේ මේ DNA පරීක්ෂණ වාර්තාව. ඒගොල්ලෝ DNA පරීක්ෂණ කරන්නේ ඒගොල්ලන්ට ඕනේ ප්‍රතිඵලය ලබා ගැනීම සඳහා පමණයි. අවංකවම මොකද්ද වුනේ කියන එක හොයන්නේ ඒගොල්ලන්ට ඕනේ කමක් නැහැ. ඒ වගේ මේ පාස්කු බෝම්බ ප්‍රහාරය පිටුපස ඇත්තටම සිද්ධ වුණේ මොකද්ද කියන එක අපි කවුරුවක්වත් දන්නේ නැහැ. එහෙන් මෙහෙන් එක එක්කෙනාව එහාට මෙහාට කරනවා, එක එක්කෙනෙකුව අල්ලනවා, ඊට පස්සේ ආව නිදහස් කරනවා, නඩු දානවා, ඊට පස්සේ නඩුව ගෙනියන්නේ නැහැ ඉස්සරහට. ඒ වගේ නොයෙකුත් දේවල් කර කර අපිව රවට්ටන්න, අපිව සනසන්න මේ පාලකයෝ කටයුතු කරලා තියෙනවා. එහෙම නෙමෙයි අපි කියන්නේ මේ පිළිබඳව විනිවිද පේන ස්වාධීන ඒ වගේම මේ පිළිබඳව සෑම කරුණක්ම සොයා බලන පරිපූර්ණ විමර්ශනයක් සිදු විය යුතුයි. එවැනි විමර්ශනයක් සිදුවන තුරු අපිට මේ කරන දේවල් වලින් සෑහීමකටපත් වෙන්න බෑ. එසේ සෑහීමකටපත් වෙන්න බැරි තත්ත්වයේ තියෙන තුරු අපි අපේ අරගලය සටන මේ පිළිබඳව ඉදිරියටම ගෙනියනවා. මහත්සේ ප්‍රකාශ කළ ආකාරයට අලේ ලබා ගැනීම යම් කුසක් ඉඳලා නම් එම කොටස බලයට වදලා ඉන්නවා. ඒකට ප්‍රහාරය වළක්වා නොගත කොටසක් දැන් මේ ආණ්ඩුව තුළ සිටිනවා. ඒතොර ඒ සියල්ලම සහිත ආණ්ඩුවක් තියෙන කතාවක් තියෙනවා පුරාගයන් වගේ පේනහනවා වගේ කියලා. අහලා වැඩක් දැන් අත වශයෙන්ම අපි මෙතනදී කල්පනා කරන්නේ අපේ රටේ නීතියක් තියෙනවානේ. ඒ නීතිය ක්‍රියාත්මක විය යුතු කවුරු පාලනය කරුවත් ඒගොල්ලෝ බැඳිලා ඉන්නවා ඒ නීතිය ක්‍රියාත්මක කරන්න. නමුත් ඒගොල්ලෝ මේ නීතිය ක්‍රියාත්මක කරන්නේ නැතිකම තමයි අපිට තියෙන ප්‍රශ්නේ. ඉතින් ඔබතුමා කිව්වා වගේ හොරාගේ අම්මගේ පේන අහනවා වගේ වැඩක් වෙන්න පුළුවන්. ඉතින් නමුත් අපි මේක ඒ අය Tamanට පැවරෙන වගකීම ඒ ආකාරයෙන් ඉෂ්ට කරන තුරු අපි මේ අරගලය ඉදිරියට ගෙන යා යුතුයි. එතනයි තියෙන తত্ত্বය. ඒ නිසා අපි මුළු රටටම කියන්නේ මේ පාස්කු ප්‍රහාරය එක අත්දැකීමක් පමණයි මේ මුළු කාලය තුලම සිදුවෙච්ච ඒ වගේ ප්‍රහාර, ඒ වගේ අතුරුදහන් වීම, ඒ වගේ මිනිසුන් මරා දැමීම් ඒවා පිළිබඳ කිසිම විමර්ශනයක් හරියාකාරව විනිවිද පේන මට්ටමින් සිදු වෙලා නැහැ. මේකටත් ඒගොල්ලෝ කරන්නේ පොඩ්ඩක් එහෙන් මෙහෙන් අතගාලා ඊට පස්සේ මේකත් කාපට් එක යට හංගන එකයි. මම අවුරුදු ගානක ඉඳලම කියනවා මේ කාපට් එකේ කතාව. ඒ මොකද මේක තමයි අපේ රටේ යථාර්ථය. ඒ නිසා මේ Tamanට රිදෙනකොට කැමති නෑ අවංක වෙන්න. ඒ වගේ වෙලාවක. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අපි මේකට ආධ්‍යාත්මිකත්වයක් දීලා තියෙනවා. අපි මේකේ යදුම් මෙහෙයන් පවත්වනවා. අපි විවිධ ආගමික නායකයන් සහභාගී වෙලා ඒගොල්ලන්ගේ ආඥා වලින් සහ ඒගොල්ලන්ගේ පුණ්‍ය ක්‍රියාවලින් ඒගොල්ලෝ අපිත් එක්ක එකතු වෙනවා. මොකද අපිට මෙතනදී යම් කිසි ආධ්‍යාත්මික බලවේගයක් නිදහස් කර ගැනීමේ අවශ්‍යතාවයකුත් තියෙනවා. අපි ඔක්කොම අපි එක එක්කෙනාගේ ආගමට අනුව විශේෂයෙන්ම මේ කාරණාව සම්බන්ධව එකතු වෙනවා නම් මේ දූෂිත බලවේග පරාජය කරන්න අපිට පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. දැනටමත් මේ ප්‍රහාරය පිළිබඳව අපිට පොරොන්දු වෙලා ඒ පොරොන්දු එකක්වත් ඉෂ්ට නොකරපු ජනාධිපතිතුමාට ගෙදර යන්න වෙලා තියෙනවා. ඒක උනේ අපි ගිහිල්ලා ඇදලා දාලා නෙමෙයි එළියට. ඒක යම් විදියක ආධ්‍යාත්මික අත්දැකීමක් හැටියට අපි දකින්නේ. ඒ නිසා මේ වගේ විදියට මේකට මේ 272 දෙනාගේ ජීවිත අව탁සේරු කරලා ඒ වගේ විදියට ඒවා විනාශ කරන්න ඉඩ දීලා ඒකේ සත්‍ය යටපත් කරන්න කවුරු හරි කටයුතු කරනවා නම් ඒ ඇයට සිද්ධ වෙන්නේ අන්නේ දේම තමයි. ඒක ඒගොල්ලෝ මතක තියාගත යුතුයි. අපි මේ ඉල්ලීමක් කරලා තියෙනවා අපි ඔක්කොම ආගමික සිද්ධාස්ථාන වලින් ඉල්ලනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා. මේ අවස්ථාවේදී ආධ්‍යාත්මික වශයෙන් ඔවුන්ගේ ඒ යාඥා හෝ පිරිත් සජ්ජායනා හෝ අපිට ලැබෙන්නට තියෙන මේ කාරණාව ජය ගැනීම සඳහා අපි සමග භික්ෂුන් වහන්සේලාත් ඒ වගේම වෙනත් ආගමික සංවිධාන ආගමික නායකයොත් අපි සමග එකතු වෙනවා.
අපි ඔක්කොම මේ එදා උදේ 7ට අපි දේවස්ථානවල දිව්‍ය පූජාව පවත්වනවා මේ අදහස වෙනුවෙන්. ඒ වගේම අපි යාඥා මෙහෙයන් පවත්වනවා උදේ 7 ඉඳලා 8 වෙනකම්. දේවස්ථාන වලට ජනතාව එනවා. ඊට පස්සේ තමයි අපි පාරට බහින්නේ. පාරට ආවත් අපි පාරේ කාටවත් කරදර නොකර දෙපැත්තේ ඉන්න තමයි බලාපොරොත්තු වෙන්නේ මේ වෙලාවේ. අපි ഘോഷා කරන්න යන්නෙත් නැහැ. අපි කරන්නේ හිටගෙන ඉඳලා අපේ විරෝධය පළ කිරීම පමණයි. මේ සඳහා යුක්තිය පසුතැවීමට ගත වූ කාලය පිළිබඳව කොහොමද වැඩි කියලා හිතන්නේ? කාලය දැන් අපි දන්නවා අපි රජයෙන් කොච්චර බලාපොරොත්තු වුණත් රජයන් වශයෙන් හිටපු එක රජයක්වත් මේකට අවධානය දුන්නේ නැහැ. ඒ නිසා අපි අපේ ස්වාධීන ශක්තියෙන් මේ වන විට අඩු ගානේ කීප දෙනෙකුට හෝ දඬුවම් ලබා දීමට කටයුතු කරලා තියෙනවා. අපිම උසාවියට දාපු නඩුවල ප්‍රතිඵලයක් ලෙස අපිත් සහ වෙනත් සංවිධාන සමග එකතු වෙලා අපි දාපු මූලික අයිතිවාසිකම් පෙස්සම් මාර්ගයෙන් අපිට ඒකේ ජනවාරි මාසේ 17 වෙනිදා ඒ තීන්දුව අපිට ලැබිලා එතනදී කීප දෙනෙක් වැරදිකරුවන් ලෙස උසාවිය තීන්දුව කළා. ඉතින් ඒ අපි අපේ උත්සාහයෙන් කරපු වැඩක්. ඒ වගේම අපි මේ වන විට මීගමුව උසාවියෙත් කොළඹ උසාවියෙත් නඩු 300 ගානක් දාලා තියෙනවා මේ අයට විරුද්ධව. මේ ජනතාව එක එක්කෙනා නඩු දාලා තියෙනවා 300 ගානක්. ඒ තුවාල වෙච්ච අය, මැරිච්ච අයගේ පවුල් වල අය නඩු දාලා තියෙනවා දඩ මුදල් ඉල්ලලා. ඉතින් ඒ නඩුත් දැන් අසමින් පවතිනවා. ඉතින් මේ වගේ අපිට කරන්න පුළුවන් වෙනත් විකල්ප තියෙනවා නම් ඒ විකල්ප ඔක්කොම අපි අනුව මේකට විසඳුමක් හොයන්න උත්සාහ කරනවා. තවත් එකක් තමයි අපිට මෙහි ලංකාවේ මේ රජයන් අපිට දෙන බොරු පොරොන්දු සහ මේ වේදිකාව සනසන්නට කියන කතා ඒවයින් කිසි වැඩක් නැහැ. ඒ නිසා අපි ජාත්‍යන්තරයට මේ ප්‍රශ්නේ ගෙනියන්න අපි කටයුතු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ජාත්‍යන්තරය සමග අපි මේ පිළිබඳව කරන ගනුදෙනු සහ මේ පිළිබඳව අපේ වේදනාව වුන්ට ප්‍රකාශ කිරීම දිගටම කරගෙන යනවා. විශේෂයෙන්ම සුද්ධෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේ අපිත් එක්ක මේ අවස්ථාවේදී ඉන්නවා කියන එක අපි දන්නවා. ඉතින් ඒ නිසා අපි ඒ ජාත්‍යන්තර සම්බන්ධතා අනුව අපි මේ ප්‍රශ්නයට විසඳුමක් අවශ්‍යයි කියන එක දැන් ඒ තලයට ගෙනියලා අවසానයි. ඒක ඉදිරියටම කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. අපි බලාපොරොත්තු වෙනවා මේක මේ බලපෑම් කිරීම, කියන්නේ ප්‍රෙෂර් ඇති කිරීම තුලින් යම් විදිහකට මේ රටේ නායකයෝ මේක තේරුම් අරගෙන අපිට මේකට යුක්තිය ඉෂ්ට කරાવી කියලා. ඒ වගේම ඊට පස්සේ මේ වගේ දේවල් නොකරાવી කියලා. ඒකෙන් පාඩමක් ඉගෙන ගන්න. අනිත් එක ඊට පස්සේ මේ රටේ නීතිය සහ යුක්තිය ඉෂ්ට කරන්න අවශ්‍ය වාතාවරණයක් ඇති කරાવી කියලා. මේ මෙච්චර කල් මේක කිසිම දෙයක් වුණේ නැහැ. දැන් තනි පුද්ගලයෙකුගේ බලයට තමයි ඔක්කොම දැන් තීන්දුව වෙන්නේ, තීරණය වෙන්නේ කියන තත්ත්වයට රට ගමන් කරනවා. ඒක ඉතාමත්ම දූෂිත වැඩපිළිවෙලක්. ඒක අපිට පිළිගන්න බෑ. තනි පුද්ගලයෙකුගේ බලය නැති කරන්න ඕනේ කියලා දැන් ඉන්න ජනාධිපතිතුමා තමයි යහපාලන ආණ්ඩුව කාලේ ඒ හිටපු ජනාධිපතිතුමාගේ තටු කපන්න කටයුතු කරේ. එහෙම කටයුතු කරපු අගමැතිතුමා දැන් අද ජනාධිපතිතුමා වෙලා එතුමා විශේෂ පනත් ගෙනල්ලා ඒ පනත් මගින් නැවත වරක් තමන්ගේ තනි අතට ඒ තීන්දුව ගැනීමේ බලය ලබා ගන්න ක්‍රමවේද අනුගමනය කරමින් සිටිනවා. ඒක ඇත්තටම කනගාටුදායකයි. අපේ රටේ පුරවැසියන් හැටියට අපිට එහෙම පිළිගන්න බෑ. මේක ප්‍රජාතන්ත්‍රවාදී රටක්. අවුරුදු 75ක් තිස්සේ අපි ජනතාව සර්වජන ඡන්දයෙන් නායකයන් පත් කරගත්තා. ඒ සර්වජන ඡන්දය අපි පිළිගන්නවා. ජනතාවගේ හඬට අපි සවන් දෙන්න සූදානම් වෙනවා. ඒ නිසා මේ අපි බලය ලබා ගන්නේ අපිට බලයේ ඉන්න නෙමෙයි, ජනතාවට සේවය කරන්න. යුක්තිය පසිදාලන්නට, සාධාරණත්වයේ ක්‍රියාත්මක කරන්න. ඒකටනේ අපි මේ ඡන්දයෙන් අපි මිනිසුන්ව පත් කරගන්නේ. පත් කරගත්තට පස්සේ සිංහලෙන් කියනවා නම් අපිට පොකා පෙන්නනවා මේක. ඒක තමයි ඒගොල්ලෝ කරේ හැමදාම. අපිට ඒගොල්ලන්ගේ බලය පෙන්නනවා. ඒගොල්ලෝ අපිව
පාවිච්චි කරනවා ඡන්දෙට. ඊට පස්සේ ඒගොල්ලෝ අපිට ඒගොල්ලන්ගේ බලය දෙනවා. එහෙම නෙමෙයි. මෙතන මේ නව චින්තනයක් එන්නට ඕනේ. අපේ තරුණ තරුණියෝ ඉල්ලා සිටියේ ඒකයි. නව චින්තනයක්. රට ගොඩ නගන්න. හැමදෙනාම එකතු කරගෙන යන ගමනක්. බෙදාගෙන යන ගමනක් නෙමෙයි. හැමදෙනාම එකතු කරගෙන යන ගමනකට අපි අවතීර්ණ වෙන්න ඕනේ. ඒ වගේම ඒ සඳහා නීතිය සහ සාධාරණත්වයේ පදනම විය යුතුයි. ඒ වගේම යුක්ති සහගත බව පදනම විය යුතුයි. බලය තබා ගැනීම පදනම නෙමෙයි. බලය බෙදා ගැනීමේ පදනම විය යුතුයි. මේ පරිවර්තනයේ නැතුව මේ රට ඉස්සරහට ගෙනියන්න බෑ කවදාවත්. දැන් නඩුකාර නියම සමහර අය කියනවා මේ ඒකේ රෝගාලකට ගිහිල්ලා මුදල් කරනවා. එතකොට ඒ ජනතාවට මේ නඩු මුදල් ගෙවන්න. මම දන්නේ ඒක ඒ අය දැනගන්න ඕනේ ඒ සල්ලි එක හොයලා දෙන්න. එයාලට ඒවා කරන්න බැරි ගමක් නැති පුද්ගලයෝ නෙමෙයි. ඒ නිසා පිටකොටුවේ බෝගා ගාවට ගිහිල්ලා එකතු කරත් ඒකට මට ප්‍රශ්නයක් නැහැ. කොහොම හරි මේ අහිංසක මිනිසුන්ට ඒ කරපු විනාශය, Tamanගේ වගකීම ඉෂ්ට නොකර ඒ කරපු විනාශය ඒකට ඒගොල්ලෝ ගෙවන්න ඕනේ. ඒක සමහර මිනිස්සු ඉන්න ඒ මිනිස්සු දැන් මම දන්නවා කීප දෙනෙක් ඉන්න ඒගොල්ලෝ සදාටම ඇඳේ. මේ හොඳට ඇවිද හිටපු හොඳට මේ හැමදේම තමන්ගේ ශක්තියෙන් කරගත්තු මිනිස්සු අද ඇඳේ නැත්තම් රෝද පුටුවේ. මේ මිනිස්සු මොනවටද මේ තත්ත්වෙට දැම්මේ? මේක වළක්වන්න ඕන තරම් තිබුණානේ ඉන්දියන් බුද්ධි අංශ 4 පාරක් දැන්නවනේ මේගොල්ලන්ට. ඒ තුට්ටු දෙකකට ගණන් ගත්තේ නැහැ. ඒ නිසා තමයි මේ වගේ දේවල් කරපු අය මේකට දඬුවම් විඳින්න ඕනේ. මොකද ඒක වැරදි එහෙම කරපු එක. මේ මිනිසුන්ගේ ජීවිතත් එක්ක සෙල්ලම් කෙරුවා. ඒක එදා උදේත් පණිවිඩයක් හම්බෙලා තිනවා 21 වෙනිදා උදේ. ඒකවත් ගණන් ගත්තේ නැහැ. අඩු ගානේ එක ටෙලිෆෝන් කෝල් එකක් දුන්නා නම් අපි මේ පල්ලි ටික වහනවා. ඒ වෙලාවේ. නමුත් අපි දන්නේ නැහැ. පැය දෙකකට ඉස්සෙල්ලා ඒගොල්ලෝ දැනගත්තා. තව සැරයක් කිව්වා. ඒත් ඒක ගණන් ගත්තේ නැහැ. ඒ නිසා ඒගොල්ලෝ මේක නිකන් සැලකිල්ලක් නැතුව දැන් අපේ පාර්ලිමේන්තු තීරීම් කාරක සභාවේ වාර්තාවේ තනි කරන ඒක නිලධාරියෙකුව සම්පූර්ණයෙන්ම මේකට වග කියන්න ඕනේ කියලා තියෙනවා. නමුත් මේ නිලධාරියව තාමත් තියාගෙන ඉන්නවා ඒ තනතුරේ. මේ ආණ්ඩුව. ඒ වගේම මේ නිලධාරියව උසස් කරන්න මේ කතාවක් කියවුවා. මෙයා උසස් කරනවා. ඒත් මෙහෙම කරනකොට නීතිය තුට්ටු දෙකකටවත් ගණන් ගන්න නැති ආණ්ඩුවක් එක්ක අපි කොහොමද ගනුදෙනු කරන්නේ? Tamanට පේන්න ඕනේ මේ දැන් මේ පාස්කු ප්‍රහාරය පිළිබඳ ජනාධිපති කොමිෂන් සභාව වාර්තාව පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව. ඒ තේරීම් කාරක සභාව පත් කරේ රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ඕනකම. ඒතර ඒ තේරීම් කාරක සභාවේ සඳහන් වෙන වාර්තාවේ සඳහන් වෙන දේවල්වත් මේගොල්ලෝ ගණන් ගන්න. මොකන්ද මේ කොහටද අපි ජනතාව යන්නේ? අපේ රටේ ජනතාව කොයි පැත්තටද බලන්න ඕනේ? නීතියක් තියෙනවා. යම් කිසි ක්‍රමවේදයක් අනුගමනය වෙනවද? අන්න ඒව තමයි අපිට තියෙන ප්‍රශ්න. ඉතින් ඒ නිසා අපි මේ වැඩේ කරන්නම ඕනේ. අපි මේ දේශපාලන නායකයන්ට අපි පණිවිඩයක් දෙන්න ඕනේ. අපි ඔයාලා කරන දේ අපිට පිළිගන්න බෑ කියන. එච්චරයි. ඒකට තමයි අපි කිව්වේ ජනපෞරට එකතු වෙන්නේ. අනිත් එක මේක අපේ කතෝලික ධර්මයේ විතරක් කරන ආරාධනයක් නෙමෙයි. විශේෂයෙන් මම බෞද්ධ, හින්දු, මුස්ලිම් මේ රටේ සහෝදර ජනතාව ඉතාමත්ම ආදරෙන් ඕනෑකමින් කියනවා කරුණාකරලා අපිත් එක්ක එකතු වෙන්න, ඇවිල්ලා හිට ගන්න මේ විනාඩි කිහිපය අපි සමග ඉන්න කියලා ඉල්ලීමක්.